ආයුබෝවන් සියලු දෙනාටම ළමයි අපිට තියෙනවා මේ 10 වසරේ අද සම්භාවිතාව පාඩම කරන්න සම්භාවිතාව සම්භාවිතාව හරි දැන් මේ සම්භාවිතාව ගැන කතා කරද්දී සම්භාවිතාව කියන්නේ විය හැකියාව විය හැකියාවට තමයි සම්භාවිතාව කියන්නේ හරි දැන් අපි මෙහෙම හිතන්නකො අපි යම්කිසි පරීක්ෂණයක් කරනවා නම් ඒක සාධාරණ වෙන්න ඕනි එක පැත්තකටවත් නැඹුරුතාවයක් නැති වෙන්න ඕනි ඒකේ වැටෙන ප්‍රතිඵල සියල්ල කල්තියා දැනගෙන ඉන්න ඕනි හැබැයි වැටෙන ප්‍රතිඵලය අපිට හරියටම කියන්න බෑ දැන් අපි හිතනවා ක්‍රිකට් තරගයක් යනවා ක්‍රිකට් තරගයක් යනකොට කාසිය වාසිය දාන්න ඒ කියන්නේ කවුද ඉස්සරලාම කාසියේ වාසිය එන කෙනාට තීරණය කරන්න පුළුවන් අපි බැට් කරනවද බෝල කරනවද කියලා. එතකොට ඇත්තටම මේ ලැබෙන ප්‍රතිඵල සියල්ල දන්නවා. ප්‍රතිඵලය හරියටම දන්නවනම් එයා ඉල්ලනවනේ වැඩන පැත්ත. දැන් මේ ලැබෙන ප්‍රතිඵල සියල්ලම දන්නවා. මේ පරීක්ෂණය ඕන වතාවක් කරන්න පුළුවන්. හරිද? ඒ වගේ එකකට අපි කියනවා සසම්භාවී පරීක්ෂණයක්. සසම්භාවී පරීක්ෂණයක්. රයිට් මාතෘකාව ලියා ගන්න සම්භාවිතාව. මාතෘකාව ලියා ගන්න සම්භාවිතාව. සම්භාවිතාව කියලා ලියා ගන්න. probability English වලින් කියන්නේ probability හරි ලියන්න මෙහෙම ලැබිය හැකි ප්‍රතිඵල දන්නා නමුත් ලැබිය හැකි ප්‍රතිඵල දන්නා නමුත් නිශ්චිතව කිව නොහැකි පරීක්ෂණයකට නිශ්චිතව කිව නොහැකි පරීක්ෂණයකට සසම්භාවී පරීක්ෂණයක් යයි ලැබිය හැකි ප්‍රතිඵල දන්නා නමුත් නිශ්චිතව කිව නොහැකි පරීක්ෂණයකට සසම්භාවී පරීක්ෂණයක් යයි කියනු ලැබේ. ඒවා අහඹු පරීක්ෂණ ලෙසද ඒවා අහඹු පරීක්ෂණ ලෙසද හැඳින්වේ. ඒවා අහඹු පරීක්ෂණ ලෙසද හැඳින්වේ. සසම්භාවී පරීක්ෂණයකදී ලැබිය හැකි ප්‍රතිඵල සියල්ලම අඩංගු ලැබිය හැකි ප්‍රතිඵල සියල්ලම අඩංගු කුලකය නියදි අවකාශය ලෙස හැඳින්වේ. නියදි අවකාශය ලෙස හැඳින්වේ. එය කැපිටල් S මගින්
අංකණය කරනු ලබයි. එය කැපිටල් S මගින් අංකණය කරනු ලබයි. හරි අපි හිතන්න කාසියක් උඩ දාන පරීක්ෂණයක් තියෙනවා. කාසියක් උඩ දාන පරීක්ෂණයක්. එහෙනම් මේකේ නියදී අවකාශය වෙන්නේ සිරස අගය. සිරස අගය. අපි 1 සිට 6 දක්වා අංක කරන ලද ධාතු කැටයක් ගන්නවා. සාධාරණ ධාතු කැටයක්. එහෙනම් මේකේ වැටෙන අංක 1 2 3 4 5 6. උදාහරණ දාගන්න. નિયમિત ඉලක්කයකට බෝලයකින් ගහනවා નિયમિત ඉලක්කයකට. નિયમિત ඉලක්කයකට බෝලයකින් ගහනවා. එතකොට අපිට එන්න පුළුවන් එක්ක ඉලක්කයට වැදීම. ඉලක්කයට වැදීම. එක්ක ඉලක්කයට නොවැදීම. නොවැදීම. එක්ක ඉලක්කයට වැදීම එක්ක ඉලක්කයට නොවැදීම. උදාහරණ කියලා මේ තුන සංකේතවත් කරගන්න. සටහන් කරගන්න. උදාහරණ. අනුමාත්‍රකාවක් දාගන්න. සිද්ධි ලියන්න. සිද්ධියක් යනු නියති අවකාශයේ උපකුලකයකි. සිද්ධියක් යනු නියති අවකාශයේ උපකුලකයක්. දැන් පළවෙනි එකේ අපි බලන්න. අපි ගන්නවා A කියලා සිරස වැටීම. කොන් සිද්ධියක්. අපි දෙවෙනි එකේ ගන්නවා B කියලා ඔත්තේ සංඛ්‍යාවක් වැටීම. B කියලා සිද්ධියක්. අපි C කියලා තුන්වෙනි එකේ සිද්ධියක් ගන්නවා ඉලක්කයට වැදීම. සිද්ධියක්. එහෙනම් මේ නියදී අවකාශයේ උපකුලකයකට අපි කියනවා සිද්ධියක් කියලා. එතකොට මෙතනදී බලන්න. මෙතනදී සිරස වැටීම. අතනදී ඔත්තේ සංඛ්‍යාවක් වැටීම. මෙතන ඉලක්කයට වැදීම. එහෙනම් මෙතනදී මේ සිද්ධි එකයි වෙන්නේ. අනේ සිද්ධි එකක් වෙනවා නම් සිදුවීම එකයි නම් අපි ඒකට කියනවා සරල සිද්ධියක් කියලා. එකකට වඩා වැඩි නම් අපි ඒකට කියනවා සංයුක්ත සිද්ධියක් කියලා. රයිට් මෙහෙම සටහන් කරගන්න. එක් ප්‍රතිඵලයක් පමණක් අඩංගු සිද්ධි සරල සිද්ධි වේ. එක් ප්‍රතිඵලයක් පමණක් අඩංගු සිද්ධි සරල සිද්ධි වේ. එක් ප්‍රතිඵලයක් පමණක් අඩංගු සිද්ධි සරල සිද්ධි වේ. යටින් ලියන්න. සරල නොවන සිද්ධිවලට සංයුක්ත සිද්ධියයි
සංයුක්ත සිද්ධියයි කියනු ලැබේ. හරි පුතේ අපි කාසියක් උඩ දානවා. කාසියක් උඩ දානකොට අපිට හරියටම කියන්න බෑ සිරස වැටෙනවද අගය වැටෙනවද කියලා. අපි 1 සිට 6 තෙක් අංක කරන ලද ධාතු කැටයක් උඩ දානවා. ඝනකාකාර ධාතු කැටයක්. අපිට හරියටම කියන්න බෑ 1 වැටෙනවද 2 වැටෙනවද 3 වැටෙනවද 4 වැටෙනවද 5 වැටෙනවද 6 වැටෙනවද කියලා. හරියටම කියන්න බෑ. හැම ප්‍රතිඵලයකම විය හැකියාව සමානයි. 1 වැටෙන්නත් පුළුවන් 2 වැටෙන්නත් පුළුවන්. ඒ සිදුවීමේ විය හැකියාව සමානයි. හරිද? මෙන්න මේ විය හැකියාව සමාන නම් අපි ඒකට කියනවා සමසේ භව්‍ය ප්‍රතිඵල. සමසේ භව්‍ය සමාන හැකියාවක් තියෙනවා මේ ප්‍රතිඵල හැම එකක්ම වැටෙන්න. right අනුමාත්‍රකාව ලියා ගන්න සමසේ භව්‍ය ප්‍රතිඵල. සමසේ භව්‍ය ප්‍රතිඵල සමසේ භව්‍ය ප්‍රතිඵල ලියන්න. යම් සසම්භාවී පරීක්ෂණයකදී සෑම ප්‍රතිඵලයක්ම ලැබීමට සමාන හැකියාවක් නැත්නම් එම පරීක්ෂණය සමසේ භව්‍ය ප්‍රතිඵල සහිත පරීක්ෂණයක් යයි කියනු ලැබේ. හරි. එහෙනම් මෙන්න ඊළඟ අපිට මෙන්න මේ ටික හොඳට අහගෙන ඉන්නකො. එතකොට යම් දෙයක් පැහැදිලි වෙනවා. නොනැඹුරු කාසියක් උඩ දාන පරීක්ෂණය සලකන්න කියලා කියනවා. එහි නියති අවකාශයේ අවයව වන අගය ලැබීම හා සිරස ලැබීම යන සමසේ භව්‍ය ප්‍රතිඵල එකක් සම්භාවිතාවය භාගයක් වන බව අපි මේට පෙර පන්තිවලදී ඉගෙනගෙන තියෙනවා. දැනුත් අපි දන්නවා කාසියක් උඩ දාපුවම සිරස වැටුනොත් වැටෙන්න පුළුවන් ප්‍රතිඵල දෙකයි තියෙන්නේ. දෙකෙන් එකක්. අගය වැටුනොත් වැටෙන්න පුළුවන් ප්‍රතිඵල තියෙන්නේ දෙකයි. නියති අවකාශය දෙකයි. අගය වැටීම එකයි. එහෙනම් දෙකෙන් එකයි. මෙහෙම හිතන්නකෝ. සමසේ භව්‍ය නොවන ප්‍රතිඵල සහිත සසම්භාවී පරීක්ෂණයක් දැන් සලකා බලමු. අඹ ඇටයක් සිටුවා එය සතියක් තුල පැලවේ දැයි නිරීක්ෂණය කරයි. මේ දිනියදී අවකාශය. එහෙනම් අඹ ඇටයක් පැල කරපොන පරීක්ෂණය සමසේ භව්‍ය ප්‍රතිඵල සහිත පරීක්ෂණයක් නෙමෙයි. හරි අපිට එන්න පුළුවන් ප්‍රතිඵල තමයි එක්ක පැලවීම එක්ක නොපැලවීම.
එක්ක පැලවීම එක්ක නොපැලවීම. නමුත් මෙම ප්‍රතිඵල දෙක සමසේ භව්‍යයයි උපකල්පනය කිරීමට හේතු අපට නොමැත. හේතු අපිට නෑ කියලා කියන්නේ. මෙහිදී අඹ ඇටය පැලවීමේ සම්භාවිතාවය භාගය ලෙස ගැනීම නිවැරදි නොවේ. නිවැරදි වෙන්නේ නැහැ. සමසේ භව්‍ය ප්‍රතිඵල සහිත සසම්භාවී පරීක්ෂණයක යම් සිද්ධියක සම්භාවිතාව පහත පරිදි අර්ථ දැක්වේ. ලියන්න සිද්ධියක සම්භාවිතාව සමානයි සිද්ධියක සම්භාවිතාව සමානයි සිද්ධියක සම්භාවිතාව සමානයි සිද්ධියේ අවයව ගණන බෙදීම නියති අවකාශයේ අවයව ගණන සිද්ධියේ අවයව ගණන බෙදීම නියති අවකාශයේ අවයව ගණන සිද්ධියේ අවයව ගණන බෙදීම නියති අවකාශයේ අවයව ගණන. නියති අවකාශයේ අවයව ගණන. අපි ගත්තොත් A කියලා සිද්ධියක්. එහෙනම් සිද්ධියේ සම්භාවිතාවය කියන්නේ PA සිද්ධියේ සම්භාවිතාවය සමානයි සිද්ධියේ අවයව ගණන NA නියති අවකාශයේ අවයව ගණන NS. ඒකත් සටහන් කරගන්න. right මෙයාලට මයික්ස් දෙන්න. කී දෙනෙක් ඉන්නවද බලන්න. right පැටව් පෙරළ ගන්න අච්චු පොතේ 31 අභ්‍යාසය. අච්චු පොතේ 31 අභ්‍යාසය. දහය වසර අච්චු පොතේ 31 ඒකේ පෙරළ ගන්න 6 වෙනි ගාන 31 අභ්‍යාසයේ 6 වෙනි ගාන. මෙන්න මෙහෙම වගුවක් තියෙනවා. මේ වගුව ගහගත්තත් කමන්නේ. අඹ රස දොඩම් රස ඒ වර්ගයේ B වර්ගයේ 2 3 1 2
අහඹු ලෙස මෙම පෙට්ටියෙන් ටොපියක් ඉවතට ගනු ලැබේ. අහඹු ලෙස පෙට්ටියෙන් ටොපියක් ඉවතට ගන්න. එම ටොපිය දොඩම් රස එකක් වීම ළමයි සේරම ටොෆි කීයද 3යි 2යි 5යි 5යි 2යි 7යි 7යි 1යි 8යි සේරම ටොෆි 8යි දොඩම් රස මේ 1යි 2යි 3ක් තියෙනවා අපිට වර්ගය අදාළ නැහැ දොඩම් රස 3ක් තියෙනවා එහෙනම් පළවෙනි එකට උත්තරේ දොඩම් රස එකක් වීමේ සම්භාවිතාවය 8න් 3යි දෙක ඒ වර්ගයේ එකක් වීමේ සම්භාවිතාවය ඒ වර්ගය මේ බලන්න ඒ වර්ගයේ අඹ රස දෙකක් තියෙනවා දොඩම් රස එකක් තියෙනවා එහෙනම් 2යි 1යි 3යි ඒ වර්ගය 8න් 3යි B වර්ගයේ එකක් වීම 3යි 2යි 5යි 8න් 5යි 4 ඒ වර්ගයේ අඹ රස එකක් ඒ වර්ගයේ අඹ රස තියෙන්නේ 2යි එහෙනම් 8න් 2යි B වර්ගයේ දොඩම් රස B වර්ගයේ දොඩම් රස තියෙන්නේ 2යි එහෙනම් 8න් 2යි හදාගන්න තමයි අහලා තියෙන ප්‍රශ්නෙට අපි නිවැරදිව උත්තර හොයාගෙන යනවා නම් සිද්ධාන්ත දැනුම අපි තුල තියෙනවා නම් අපිට ඒක ප්‍රශ්නයක් නෙමෙයි. right මාතෘකාව ලියා ගන්න සිද්ධි දෙකක ඡේදනය හා මේලය. සිද්ධි දෙකක ඡේදනය හා මේලය. මේක ඉතුරු අභ්‍යාස ටික ඔයාලට බාරයි 31 අවසාන ගානවල මම හැදුවේ ඉතුරු ටික ඔයාලට බාරයි වැඩ කරන්න එතකොට ප්‍රතිඵල ගන්න පුළුවන් වැඩ කරන්න නැතුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙන්න එපා මම මේ මාසේ බොහෝ විට මේ එන බ්‍රහස්පතින්දා හෝ නැත්නම් ඊළඟ බ්‍රහස්පතින්දා ස්වර්ණ වාහිනියේ උදේ ඔයාලා නම් ස්කූල් ගිහිල්ලා ඇත්තේ ස්වර්ණ වාහිනියේ මම ඉඳී උදේ 8ත් 9ත් අතර බලන්න අම්මලාට කියන්නේ right ලියන්න සිද්ධි දෙකක ඡේදනය හා මේලය සිද්ධි දෙකක ඡේදනය හා මේලය සිද්ධි දෙකක ඡේදනය හා මේලය මෙන්න පුතේ කුලකයක් තියෙනවා A B මේ සර්වත්‍ර කුලකේ A B A ඡේදන B කියන්නේ මෙන්න මේකට ඡේදනය A ඡේදන B A මේල B කියන්නේ මෙන්න මේකට මේලය අපි ඡේදනය කියන්නේ පොදු කියලා හඳුන්වනවා මේලය කියන්නේ සියල්ලම කියලා හඳුන්වනවා
සියල්ලම කියලා හඳුන්වනවා. අය මේක ගත්තොත් ඒ අනුපූරකය මෙන්න මේ ඩෑෂ් එකට කියනවා අනුපූරකය. අපි ඕකට කියනවා ඒ හැර සර්වත්‍ර කුලකයේ ඉතිරි අවයව. හැර කියන වචනය භාවිතා කරනවා. එතකොට මෙන්න මෙහෙම කුලක දෙකක හරිද අපිට තිබ්බහම අපිට මේක ලියන්න පුළුවන් අනේකත්වයේ ඇසුරෙන් සූත්‍රයක්. අනේකත්වයේ ඇසුරෙන් n a මේල b බලාගෙන ඉන්න සමානයි n a a වල අනේකත්වය n b b වල අනේකත්වය ඍණ n a ඡේදන b n a ඡේදන b කියලා ලියන්න පුළුවන්. දැන් යම් කිසි සිද්ධියක් සිදුවීමේ සම්භාවිතාවය ගන්න ඒ සිද්ධිය සිදුවීමේ සම්භාවිතාවය ඒකේ තියෙන නියදී අවකාශයෙන් බෙදෙන එකනේ. අපි මේ හැම එකක්ම දැන් මේක බෙදනවා අපි ns වලින්. හැම එකක්ම බෙදනවා ns වලින්. නියදී අවකාශයේ අවයව ගණන. හොඳට බලාගෙන ඉන්න. නියදී අවකාශයේ අවයව ගණන. මේ n a මේල b බෙදීම ns කියන්නේ a මේල b වල සම්භාවිතාවය. සම්භාවිතාවය හඳුන්වන්නේ p වලින්. ඒක ඉංග්‍රීසි මීඩියම් කට්ටිය දන්නවා ඇයි එහෙම කියන්නේ කියලා. හරිද? na බෙදීම ns. එහෙනම් මේ pa nb බෙදීම ns pb ඍණ na ඡේදන b බෙදීම ns කියන්නේ p a ඡේදන b. එහෙනම් අර කුලකවල අපි දන්න අනේකත්වය සම්බන්ධව තියෙන සූත්‍රය සම්භාවිතාවයට එනකොට ඒක p කියලා එනවා. pa මේල b සමානයි pa ධන pb ඍණ pa ඡේදන b. සටහන් කරගන්න මේ ටික. මොන හරි ගැටලුවක් තියෙනවා නම් මයික් එක ඔන් කරලා අහන්න. දහය වසර වලට ලබන මාසයේ ඉඳන් අලුත් පේපර් සෙට් එකක් යනවා. 11 වසර බොහෝ විට පන්තිය හරිද ඔයාලගේ පන්තිය දැන් රෑ 9 ඉඳන් 10 වෙනකන් තියෙන්නේ. බොහෝ විට 10 ඉඳන් 11 වෙනකන් වැටෙනවා. 10 වසර 9 ඉඳන් 10 වෙනකන් ওই විදිහටම පන්තිය දිගටම යනවා. මට ටිකක් වැඩ වැඩි වෙයි කමක් නැහැ. පේපර් ක්ලාස් එක ගැන කියන්නේ අදත් තියෙනවා රෑ 9 ඉඳන් 10 වෙනකම්. ලබන මාසේ ඉඳන් ඒක චුට්ටක් වල දෙගොල්ල වෙනස් කරලා ගන්න ඕනේ. ඒතර 10 වසර වෙනම යනවා 11 වසර වෙනම යනවා. right. දැන් මෙහෙම හිතන්නකෝ. දැන් අපි කුලකවල ගත්තාම මෙන්න මේ අවස්ථාව මෙන්න මේ අවස්ථාව මේ A මේ B මේ A මේ B මෙන්න මේ අවස්ථාවට කුලකවල මොකක් කියලාද කියන්නේ පුතේ? මට දන්න කෙනෙක් ඉන්නවනම් මයික් එක ඔන් කරලා කියන්න. මොන කුලක කියලාද කියන්නේ?
වියුක්ත කුලක very good. නම මොකක්ද දෝනි? පියෝන. හොඳයි ෆියෝන. මෙන්න මේ ඡේදනය අභිශුන්‍ය වෙන කුලකවලට කියනවා පුතේ වියුක්ත කුලක. ඡේදනය අභිශුන්‍ය වෙන කුලකවලට කියනවා වියුක්ත කුලක. මේ බලන්න. එහෙනම් අපිට මෙන්න මේ n a මේල b n a ධන nb ඍණ na ඡේදන b මෙන්න මේ n a ඡේදන b කියන එක බිඳුවයි. ඇයි ඡේදනයක් නැහැනේ. අන්න සූත්‍රය වෙනස් වෙනවා. n a මේල b සමානයි n a ධන nb විදිහට වියුක්ත කුලක. හරි. අපි ඕක කියනවා සම්භාවිතාවේදී. හරි. ලියා ගන්න මාතෘකාව ලියා ගන්න. අන්‍යෝන්‍ය වශයෙන් අකුරු බලලා හරියට ලියා ගන්න. අන්‍යෝන්‍ය වශයෙන් අන්‍යෝන්‍ය වශයෙන් අන්‍යෝන්‍ය වශයෙන් බහිස්කාර සිද්ධි අන්‍යෝන්‍ය වශයෙන් බහිස්කාර සිද්ධි මාතෘකාව ලියා ගන්න. අන්‍යෝන්‍ය වශයෙන් බහිස්කාර සිද්ධි කියලා ලියලා අර රූප සටහන ඇඳලා මේ ටික දාගන්නකො. අන්‍යෝන්‍ය වශයෙන් බහිස්කාර සිද්ධි අන්‍යෝන්‍ය වශයෙන් බහිස්කාර සිද්ධි right. ලියන්න මෙහෙම. සිදුවීම් දෙකක් එක විට සිදු නොවන සිදුවීම් දෙකක් එක විට සිදු නොවන සිදුවීම් දෙකක් එක විට සිදු නොවන මෙවැනි සිද්ධි අන්‍යෝන්‍ය වශයෙන් බහිස්කාර සිද්ධි ලෙස හැඳින්වේ. සිදුවීම් දෙකක් එක විට සිදු නොවන සිද්ධි මෙවැනි සිද්ධි අන්‍යෝන්‍ය වශයෙන් බහිස්කාර සිද්ධි ලෙස හැඳින්වේ. එහෙනම් බැරි වෙලාවත් ප්‍රශ්නයක දීලා තිබ්බොත් අන්‍යෝන්‍ය වශයෙන් බහිස්කාරයි කියලා ඡේදනීය අභිශුන්‍යයි අර උඩ තියෙන සූත්‍රය මෙන්න මේ වගේ වෙනවා. එහෙනම් වියුක්ත කුලක කිව්වොත් ඡේදනීය අභිශුන්‍යයි
අන්‍යෝන්‍ය වශයෙන් බහිස්කාර කිව්වොත් එම සිද්ධි දෙක සිදුවීමේ සම්භාවිතාවය ශුන්‍යයි. සටහන් කරගන්න. right අනුමාත්‍රකව දාගන්න අනුපූරක සිද්ධි හරියට වචන ලියන්න අකුරු එහෙම අඩුවෙන් ලියන්න එපා අනුපූරක සිද්ධි ඔය සිංහල භාෂාවේ අකුරු ගැන වඩාත් සැලකිල්ලක් දක්වන්න අකුරු වැඩි වුණත් ප්‍රශ්න අඩු වුණත් ප්‍රශ්න අනුපූරක සිද්ධි එහෙනම් මේ සම්බන්ධව අහනවා ඔයාලගෙන් කෙටි ප්‍රශ්න වලට කෙලින්ම දෙනවා කුලකයක් දුන්නාම වියුක්ත කුලක කියලා සම්භාවිතාවෙන් දුන්නාම දෙනවා කෙලින්ම ඔයාලට දෙනවා අන්‍යෝන්‍ය වශයෙන් බහිස්කාර සිද්ධි කියලා දුන්න ගමන් ගාන වරද්ද ගන්නවා වචනේ තේරුම දන්නේ නැති හින්දා දැන් අය වරදින්න බෑ අනුපූරක සිද්ධි හරි දැන් අනුපූරකය කියන්නේ ඒ සිද්ධිය සිදු නොවනවා සර්වත්‍ර කුලකයේ ඉතිරි සේරම එනවා කියන එක හරිද ලියන්න ඕනෑම ඒ සිද්ධියක් සඳහා PA' සමානයි එක ඍණ PA එකෙන් අඩු කරනවා ඒ සිද්ධිය සිදුවීම එතකොට එනවා ඒ සිද්ධිය සිදු නොවන එක PA' සමානයි එක ඍණ PA PA සමානයි 7න් 2යි PB සමානයි 7න් 3යි PA ඡේදන B සමානයි 14න් 1යි අපෙන් අහනවා ඉස්සරලාම PA මේල B එහෙනම් අපි දන්නවා PA එකතු කිරීම PB අඩු කිරීම PA ඡේදන B ඔකනේ සූත්‍රය හරය සමාන නැහැ මම දෙකෙන් ගුණ කරනවා මේ හරයත් දෙකෙන් ගුණ කරනවා දෙවරත් දෙක 4යි තුන්වරත් දෙක 6යි 6යි 4යි 10යි 10න් එකක් අඩු වුනහම 9යි එහෙනම් PA මේල B එනවා 14න් 9ක් PA ඩෑෂ් අහනවා එහෙනම් එක ඍණ PA 7න් 2යි එක කියන්නේ උඩයි යටයි අපිට 7න් ගුණ කරන්න පුළුවන් 7න් 7යි 7න් 2ක් අඩු වුනහම 5යි 7න් 5යි හරය සමාන කරන්න ගන්න ඕනේ හින්දා තමයි 7න් ගුණ කරේ B ඩෑෂ් ඇහුවොත් එක ඍණ PB කියන්නේ 7න් 3යි එක කියන්නේ 7න් 7යි උඩ යටයි 7න් ගුණ කරනවා 7න් 3ක් අඩු වුනහම 4යි 7න් 4යි සටහන් කරගන්න මෙටි
right අනුමාත්‍රකාව ලියා ගන්න නියති අවකාශය කොටු දැලක නිරූපණය නියති අවකාශය කොටු දැලක නිරූපණය probability නියති අවකාශය කොටු දැලක නිරූපණය ළමයි කාසියක් අරගෙන දෙවතාවක් උඩ දානවා කිව්වත් එකයි කාසියක් අරන් දෙවතාවක් උඩ දානවා කිව්වත් එකයි කාසි දෙකක් අරගෙන එක වතාවක් උඩ දානවා කිව්වත් එකයි කියවක පැහැදිලි කරගන්නකො කාසියක් අරන් දෙවතාවක් උඩ දානවා දැන් මේ කාසිය වැටෙන්න පුළුවන් සිරසයි අගය අනිත් කාසිය වැටෙන්න පුළුවන් සිරසයි අගය එතකොට එන්න පුළුවන් ප්‍රතිඵල මේකේ සිරස එක්ක අරගේ සිරස මේකේ සිරස එක්ක අරගේ අගය මේකේ අගය එක්ක අරගේ සිරස මේකේ අගය එක්ක අරගේ අගය ඔය ටික නෙන්න පුළුවන් ඒ කාසි දෙකක් අරන් එකවර දානවා ඒත් ඕකමයි වෙන්නේ හරි දැන් අපිට කියලා තියෙනවා A හා B නොනැඹුරු සර්වසම කාසි දෙකක් එකවර උඩ දැමීමේ පරීක්ෂණයක් සලකමු කාසියක සිරස ලැබීම කැපිටල් H මගින්ද අගය ලැබීම T මගින්ද දක්වමු ළමයි මේ ලෝකයේ වැදගත්ම අකුරක් තමයි H අකුර H අකුර මට ඔයාලා දන්නවනම් කියන්න ඇයි මේ ලෝකයේ වැදගත්ම අකුරක් වෙන්නේ H අකුර දන්න කෙනෙක් ඉන්නවනම් කියන්න නෑනේ head H heart H hand H Harishchandra H හරි එහෙනම් මෙන්න මේ කාසි නොනැඹුරු සර්වසම කාසි දෙකක් එකවර උඩ දැමීමේදී අපිට එන්න පුළුවන් ප්‍රතිඵල එකක් එන්න පුළුවන් මේකේ සිරසත් එක්ක අනිත් එකේ සිරස මේකේ සිරසත් එක්ක අනිත් එකේ අගය මේකේ අගයත් එක්ක අනිත් එකේ සිරස මේකේ අගයත් එක්ක අනිත් එකේ අගය ඔන්න ඔය ප්‍රතිඵල හතර තමයි එන්න පුළුවන් ඔය ප්‍රතිඵල හතර ඉතින් අපි මේක හරිද කොටු දැලකට දානවා හරි කොටු දැලකට දානකොට මේකේ පිළිතුරු අපි සංකේතවත් කරන්නේ කතිර ලකුණකින් මේ අපි ගන්නවා පළවෙනි කාසිය නැත්නම් A කාසිය මේ පැත්තට ගන්නවා B කාසිය නැත්නම් දෙවෙනි කාසිය දැන් අපිට එන්න පුළුවන් ප්‍රතිඵල HH HT TH TT සටහන් කරගන්න මේක අර ගොඩාක් ලියනවට වඩා මේක මෙම කොටු දැලක දාගන්න එක අපිට වාසි මල්ලක බෝල පහක් තියෙනවා. බෝලයක් අරගෙන අංකේ බලලා නැවත වතාවක් බෝලය දානවා. නැවත වතාවක් දානවා. ඒතර මල්ල තුල හැමතිස්සෙම බෝල පහක් තියෙනවා.
මේ බෝල පහක් හැමතිස්සෙම මල්ල තුල තියෙන. එහෙනම් අපිට එන්න පුළුවන් අවස්ථා ටික. හරි? අපිට එන්න පුළුවන් අවස්ථා ටික 1 2 3 4 5 නිතරම බෝල පහම මේ මල්ලේ තියෙනවා. මේ පළමු ගැනීම 1 2 3 4 5 මේ දෙවන ගැනීම එහෙනම් මේ මල්ලේ අපිට පුළුවන් මේකේ පළවෙනි පාර ගත්ත එක 1 දෙවෙනි පාර ගත්ත එකත් 1 එන්න පුළුවන් මේ සියලුම එන්න පුළුවන් ප්‍රතිඵල ටික මේකට අපි කියනවා ප්‍රතිස්ථාපන සහිතව ගැනීම කියලා. දැන් බැරි වෙලාවත් අපිට කිව්වොත් ගත්ත බෝලේ අපි නැවත මල්ලට දැම්මේ නැහැ. නැවත මල්ලට දැම්මේ නැත්තම් පළවෙනියට ගත්තේ 1 නම් ඒක ඊළඟ පාර ගන්නකොට තියෙන්න පුළුවන්ද? බෑ. එහෙනම් මේ 1 1 2 2 3 3 4 4 5 5 කියන පේලිය එන්නේ නැහැ. සටහන් කරගන්න මේක. සර් මේ එන්නේ නැහැ. පොතේ කියන්නේ මොකද්ද පැටියෝ? පොතේ අය අහන්න මට ඇහුන්නේ නැහැ. පුතා සටහන් කරගන්න වැඩි. අර පුතාට මාව ඇහෙනව නම් එයා අහපු ප්‍රශ්නේ මගෙන් අහන්න නැවත වතාවක්. right note එකක් ලියා ගන්න. ලියන්න. කොටුදැල ක්‍රමය භාවිත කිරීම සඳහා පරීක්ෂණ ප්‍රතිඵල සමසේ භව්‍ය වීම අවශ්‍යම නැති නමුත් සමසේ භව්‍ය නොවන අවස්ථාවලදී සිද්ධිවල සම්භාවිතාව ගණනය කිරීම ඉහත පරිදි සිදු කළ නොහැකි.
ඉහත පරිදි සිදු කළ නොහැකිය. ඔයාලා ළමයි 30 වෙනි පාඩමේ හරිද 30 වෙනි පාඩමේ 31 32 33 අභ්‍යාස මේ දැන් කරන්න. දැන් ඔයාලගේ දුර්වලකමක් තමයි පැටව ඒ දේවල් ඒ වෙලාවේ කරන්නේ නැතුව පස්සට කල් දාන්න. ළමයි පසුවට කිසි දෙයක් කල් දාන්න එපා. කරන දේ කරන වෙලාවේ සිහියෙන් හරියට කරන්න. එහෙම කරගත්තොත් තමයි Tamanට ප්‍රතිඵලයකට යන්න පුළුවන්. දැන් අපි උදාහරණයක් හිතන්නකෝ. මෝටරේ දානවා. හරිද? ටැංකිය පිරලා ටැංකිය උතුරනවා. හැබැයි සිහියෙන් නැහැ. ඉන්නවා ෆෝන් කෝල් එකක. iPhone එක කියන්නේ තමන්ගේ ජීවිතේනේ. ඊට එහා දෙයක් නැහැ. ඒකෙන් තොර ලෝකයක් නැහැ. ටැංකිය උතුරලා වතුර යනවා දන්නේ නැහැ. හරි? දන්නේ නැහැ. අභ්‍යාස කරන්න දෙනවා. දැන් මේ වෙලාවේ මම කියනවා අභ්‍යාස ටික ඉස්සරහට කරගෙන යන්න. දැන් ඊළඟ ක්ලාස් එක 9ටනේ පටන් ගන්න. ඔයාලා මොකද කරන්නේ? ක්ලාස් එක ඉවරයි. ක්ලාස් එක ඉවරයි කියලා පුල් ආතල් එකේ චිල් එකේ ඉන්නවා. හැබැයි දෙමව්පියෝ බලනවා සර් කිව්වනේ 7 ඉඳන් 9 වෙනකම් පන්තිය දෙනවා කියලා. ළමයි හොඳට මතක තියාගන්න. ඔයාලා වැඩ කරේ නැත්තම් ඔයාලා විභාගේ ෆේල් වෙන්නේ ඔයාලා. දැන් 9 වෙනිදාගෙන් පස්සේ හරි 9 වෙනිදාගෙන් පස්සේ විභාගේ ඔන්ලයින් දාන්න බෑ. ඉවරයි. මේ පෙබරවාරි 17 තියෙන එක්සෑම් එක. 10 වසරේ අයට දෙසැම්බර් එක්සෑම් ස්ථිරයි. ඒතර එයාලට ළඟයි එක්සෑම් එක. මහා ලොකු දුරක් නෑ. අපිට මාසය යනවා. දැන් මේ මාසේ පටන් ගත්තා. දැන් අද කීයද දිනේ? අද 7ද? දවස් 7ක් ගියා. දැවුණාද? දැවුන්නේ නෑනේ ළමයි දවස් 7ක් ගියා. දැන් සමහරුන්ට වෙලා තියෙන්නේ ඒකනේ අපේ පන්තියේ වැඩ ටික කරගෙන යනවා. මාසෙ ඉවර වෙනවා තේරෙන්නේ නෑ. මාසෙ ඉවර වෙනවා තේරෙන්නේ නෑ. දැන් මේ පන්තිය පටන් අරගෙන දැන් ඊළඟ මොහොතේ ඊළඟ පන්තිය පටන් ගන්නකම් මේ 31යි 32යි 33යි අභ්‍යාස ඔයාලා කරන්න. ළමයි කියලා දෙන වෙලාවෙ තමයි ඒක හොඳටම මතක හිටින්නේ. ඔයාලා මොකද එක දෙයකට ගිජු වෙනවා ඒකෙන් තොර ලෝකයක් නෑ. මම උදාහරණයක් විදියට කියන්නම්කෝ. මේ අපේ ගෙවල් ඉස්සරහ ඇක්සිඩන්ට් එකක් වුණා. ගෑනු කෙනෙක් සිහි නැතුව ඇදගෙන වැටුණා. ස්කූටිය ගාපු කෙනෙක් හැප්පිලා ඇදගෙන සිහි නැති වැටුණා. හරිද? හෑන්ඩ් බ්‍රේක් එක තිබ්බා. කනේ. හරි? කනේ ගහලා තිබ්බේ බ්ලූටූත් එක. හරි? ඒක තිබ්බා. ඊට පස්සේ වැටිලා හිටියේ මං කෙලින් කරා වතුර ටිකක් නකර සිහිය ආවා. සිහිය ආපු ගමන් ඇහුවේ මොකද්ද? මගේ ෆෝන් එක කොයි කියලා. මැරුණත් ෆෝන් එක අරයි. වැඩ ටික හරියට කරන්න. වැඩ ටික හරියට කරන්න නැතුව ඉන්න එපා. දැන් ඕම් වෙලාව තව තියෙනවා පැයක්. ඊගව ක්ලාස් එක පටන් ගන්න. මේ අභ්‍යාස ටික සේරම කරලා දැන් ඉවර කරන්න. අද තියෙන වැඩේ අද ඉවර කරගත්තොත් හෙට ඒ වැඩේ කරන්න කාලයක් යොදවන්න ඕනේ නැහැ. හෙට අපිට අලුත් වැඩක් කරන්න. එහෙනම් 9ට හැමෙමු ප්‍රශ්න පත්‍ර පන්තියට.